ආයිබෝන් මගේ හැම යාළුවෙක්ටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම මම හම්බ වෙන්නව මගේ අලුත් පාඩමක් තරම් පාඩම් පටන් ගන්න කලින් කියන්නම්. තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදරින් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන් මගේ නංගි කරන channel එකට ගියාම Real Start Kids. ඉතින් රුමිනි සචිත්‍ර මගේ නංගි තමයි channel එක කරන්නේ. යන්නේ channel එකට තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදරින් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් ඒ වගේම මගේ මේ පාඩම් මාලාවත් එක්ක අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මේ පාඩම් මාලාවේ මුල ඉඳන් එකතු වෙලා එන්න. ඉතින් ඔන්න ඕක හොඳටම ඔළුවේ තියාගන්න. ඉතින් එහෙනම් දැන් අපිට බලන්න පුළුවන් අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වාක්‍ය තුන. බලමු එහෙනම් මොකද්ද පළවෙනි වාක්‍ය කියලා. පළවෙනි වාක්‍ය විදියට තියෙන්නේ COVID-19 රෙගියුලාසි උල්ලංඝනය කරන බස් රියදුරන්ට එරෙහිව නීතිමය පියවර ගන්නා ලෙස පොලිස් පතිගෙන් ඉල්ලීමක් කර තිබේ. කොහොමද මේ වගේ දේවල් කියන්නේ? මේ කොවිඩ් ගැනමයි කතා වෙන්නේ. ඉතින් කොවිඩ් ගැන හොඳ වාක්‍යයක් මම හිතුවා මගේ යනුන්ට දෙන්න ඕන කියලා අදත්. ඉතින් ඒකට මෙන්න මේ වාක්‍ය තෝරගත්තා. කොහොමද කියන්නේ? මේකේ වචන ටික බලන්න. COVID-19 කියන එක දන්නවා. රෙගියුලාසි ඊට පස්සේ තියෙන උල්ලංඝනය කරනවා. ඒ කියන්නේ අවනත වෙන්නේ නැහැ කියන අදහසක් තමයි මෙතන මේ කියන්නේ. උල්ලංඝනය කරනවා. එරෙහිව නීතිමය පියවර පොලිස් පතිගෙන් ඉල්ලනවා කොහොමද කියන්නේ බලමු මේකේ තියෙන්නේ a request has been made ඉල්ලීමක් කරලා තියෙනවා a request ඉල්ලීමක් has been made කරලා තියෙනවා මේ made එකකින් තමයි දාන්නේ මේ කරලා තියෙනවා කියන අදහසක් එන්නේ has been made තේරුණා නේද has been made a request has been made මොකද්ද a request has been made to the inspector general of police police pati the inspector general of police කොහොමද කියන්නේ the inspector general of police ඉතින් අන්න එහෙමයි කියන්නේ police pati Inspector General of Police to take legal action නීතිමය පියවර ගන්න කියලා to take legal action against විරුද්ධව against කාට විරුද්ධවද bus drivers ලට ඒ කියන්නේ බස් රියදුරන්ට කියන අදහස against bus drivers who flout ඒ කියන්නේ මොකද්ද මේ උල්ලංඝනය කරනවා එකඟ වෙන්නේ නැහැ කියන අදහසක් තියෙන මේ flout who flout COVID-19 regulations ඒ කියන්නේ මේ COVID-19 රෙගියුලාසි වලට අවනත නොවන කියන අදහස who flout COVID-19 regulations මම හිතනවා හොඳටම තේරෙනද කියලා දැන් බලමු වාක්‍යෙම කොහොමද තියෙන්නේ කියලා a request has been made to the inspector general of police to take legal action against bus drivers who flout COVID-19 regulations. ඉතින් මම හිතනවා ඔක හොඳටම තේරෙන්නේ නැද්ද කියලා මේක ගොඩක් සරලයි හරියට තේරුම් ගන්න මේ වචන ඉගෙන ගන්න හරියටම තේරුණා නේද මේවා හොඳට ප්‍රැක්ටිස් කරාම මේවා හොඳටම ඔලුවට දාගන්න පුළුවන්. බලමු දෙවෙනි එක මොකද්ද කියලා. දෙවෙනියට තියෙන්නේ ස්ථීර සේවකයන්ගේ වැටුප් ගෙවීමට හොටෙල් සඳහා සහන පොලි අනුපාත යටතේ ණය ලබා දීමට රජය තීරණය කර තිබේ. කොහොමද මේක කියන්නේ? මේ සහන පොලි අනුපාත ඊට පස්සේ තව තියෙනවා ස්ථීර සේවකයන්ගේ වැටුප් තව තිබ්බා සහන පොලි අනුපාත ණය ලබා දෙනවා රජය තීරණය කරා. කොහොමද කියන්නේ? බලමු. මේකේ වචන ටික මුලින්ම බලමුකෝ. The government ඒ කියන්නේ රජය කියන අදහස. The government has decide කරනවා කියන්නේ මොකද්ද? තීරණය කරනවා. has decided තීරණය කළා තියෙනවා. right has decided to offer ලබා දෙන්න to offer මොනවාද loans කියන්නේ ණය loans මොන loans කොහොමද මේ loans ලබා දෙන්නේ බලන්න කොහොමද loans ලබා දෙන්නේ කියලා තමයි ඊට පස්සේ විස්තර කරන්න යන්නේ loans under concessionary interest rate ඒ කියන්නේ මේ concessionary කියන්නේ මොකද්ද interest rates concessionary කියන්නේ මොකද්ද සහන කියන අදහස concessionary interest rates ඒ කියන්නේ සහන පොලි අනුපාත කියන අදහස තේරෙනවා නේද under යටතේ under concessionary සහන interest rates ඒ කියන්නේ සහන පොලි අනුපාත යටතේ under කියලා දාන්නේ ඒකයි යටතේ කියනකොට under concessionary interest rates කාටද for සඳහා කියලා කාටද කියලා දාන්නේ මේ for කියලා දාන්න පුළුවන් සඳහා කියනකොට for hotels hotel වලට to pay ගෙවන්න for hotels to pay hotel වලට ගෙවන්න මොනවද salaries වැටුප් කාගේ වැටුප්ද off එකෙන් දාන්නේ salaries of employees කියලා ඉන්න පුළුවන් right salaries of permanent employees මේක employees ලා කියන්නේ සේවකයෝ permanent employees ඒ කියන්නේ ස්ථීර සේවකයන්ට කොහොමද දෙන්න ඕනේ to permanent employees බලන්නකෝ අපෝ කොහොමද තියෙන්නේ කියලා the government has decided to offer loans under concessionary interest rates for hotels to pay salaries of permanent employees මම හිතනවා කොහොඳටම තේරෙන්නේ නැති කියලා මේකත් ප්‍රැක්ටිස් කරගන්න මේකේ අමාරු වචන ටික ඉගෙන ගන්න මේ 4 එක කොතනටද දාන්නේ 2 එක කොතනටද දාන්නේ ඒවා හොඳටම ඉගෙන ගන්න. ඉතින් මේ වලදී මට ටක් ගාලා කියලා දෙන්න පුළුවන් මොකද මම මුල් පාඩම් වලදී මේවා ගොඩාක් දුරට විස්තර කරලා තියෙනවා. ඉතින් ඒකයි කිව්වේ කවුරු හරි මුලින් ඉඳන් එකතු
තේරෙනවා නම් අර මුල ඉඳන් එකතු වෙලා ඉන්න. මැදකදී එකතු වෙන්න එපා. එතකොට Tamanට මුකුත් තේරෙන්නේ නැතුව යනවා. තේරුණා නේද? ඒකින්ද මම හැම යාළුවෙක්ටම අලුත් යාළුවන්ගෙන් ඉල්ලන්නේ මුල ඉඳන් එන්න. දැන් මට මේවා ටක් ගාලා කියලා දෙන්න පුළුවන්. මොකද මගේ පරණ යාළුවෝ මේවා දන්නවා. මුල ඉඳන් ආපු හින්දා දන්නවා මේ 2 එක 4 එක. ඉතින් ඒකයි මට මේවා ඉක්මනින් ටක් ගාලා කියලා දෙන්න පුළුවන් වෙන්නේ. ඒකින්ද කාට හරි මේවා නොතේරෙනවා නම් මගේ මුල්ම පාඩමේ ඉඳලා බලන් ඉන්න හරියට තේරුම් ගන්න පුළුවන්. බලමු එහෙනම් තුන්වෙනි වාක්‍යය මොකක්ද කියලා. තුන්වෙනියට තියෙන්නේ දෙමව්පියන්ට අදාළ පාසල් විදුහල්පතිවරුන්ගෙන් අයදුම්පත් හා විස්තර ලබාගත හැකි අතර සම්පූර්ණ කරන ලද අයදුම්පත් 2020 දෙසැම්බර් 9 දිනට පෙර යවිය යුතුය. ඉතින් කොහොමද මේවා කියන්නේ? මේ යවනවා අදාළ විදුහල්පතිවරුන්ගේ ඊට පස්සේ තව තියෙනවා අයදුම්පත් විස්තර ලබා ගන්න පුළුවන්ලු සම්පූර්ණ කරන ලද අයදුම්පත් කොහොමද කියන්නේ මේකට කලින් යවන්න ඕනලු. බලමු මේකේ වචන ටික කොහොමද කියලා. ඒ කියන්නේ අපිට ඉගෙන ගන්න තියෙන අලුත් වචන මොනවද? මුලින්ම දිනන parents දෙමව්පියෝ දෙමව්පියන්ට ලබා ගන්න පුළුවන්ලු. can obtain ලබා ගන්න obtain මොනවද? parents can obtain මොනවද? application අයදුම්පත් applications මොනවද? අයදුම්පත් details විස්තර අදාළ විදුහල්පතිවරුන්ගෙන් respective කොහොමද කියන්නේ මේක respective නෙමෙයි respective school principals මේගොල්ලොන්ගෙන් right and completed applications සම්පූර්ණ කරන ලද අයදුම්පත් completed applications must be forwarded කරනවා කියන්නේ මේ forward කරනවා කියන්නේ මොකද්ද? forward කරනවා කියන්නේ තව කෙනෙක්ගෙන් තව කෙනෙක්ට යවනවා කියන සරල අදහස එන්නේ. මේක මේ යවනවා කියන අදහස වෙන්නේ. තේරුණා නේද? forwarded must be forwarded before පෙර මීට කලින් කියන අදහස before the 9th of December 9ට කලින් 2020. බලමු අපෝ එක්සරයක්. Parents can obtain applications and details from the respective school principals and completed applications must be forwarded before the 9th of December 2020. මම හිතනවා කොහොමදටම තේරෙන්නේ නැති කියලා. මේ obtain කියන්නේ මොකද්ද? ලබා ගන්න. Parents can obtain. දැන් මෙතන මෙහෙම තිබ්බ කියලා හිතන්නකෝ. application ලබා ගන්න පුළුවන්. parents ලා කවුරුත් නැහැ. නිකන් මේ වාක්‍යයක් තියෙනවා. ඉතින් මේ කාලේ ඇහෙන එක දේවල් වැදගත් ප්‍රවෘත්ති අන්න ඒ වගේ දේවල් තමයි මේ උගන්වන්නේ මේකේ. තේරුණා නේද? මේ පාඩම් මාලාවේ උගන්වන්නේ අන්න ඒ වගේ මේ වැදගත් වෙන මේ දවස්වල කතා කරන්න වැදගත් වෙන වාක්‍ය ටිකක් තමයි මේ කාලේ අර යන මාතෘකා තියෙනවානේ. අන්න ඒ වලට අදාළ දේවල් ටිකක් තමයි උගන්වන්නේ. තේරුණා නේද? මම හිතනවා ඕවා හොඳටම තේරෙන්නේ නැති කියලා. ඒ වගේම අද කරපු මේ වාක්‍ය තුනත් හොඳටම ඔලුවට ගියා කියලා මම හිතනවා. ඉක්මනින් අපි අලුත් පාඩමකින් හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්නවනේ.